අයිබෝවන් කියලා පිළිගන්නවා SL Night Power YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකකට ඔයාලා හැමෝම අපි මීට කලින් කතා කරන්නේ විවිධ කීබෝඩ් ගැන ඒ අපේ ෆෝන් එකෙන් යූස් කරන්න පුළුවන්. ඒ වගේම අපි කතා කරා ගොඩක්ම ලේසියෙන් සිංහල වගේම ඕනම භාෂාවක් ටයිප් කරන ආකාරය ගැන. හරි. අද අපි කතා කරන්න යන්නේ ඒ වගේම සුපිරිම ඔප්ෂන් එකක් අපේ පරිගණකයෙන් යූස් කරන්නේ කොහොමද කියලා. ඒ තමයි අපේ පරිගණකයෙන් ලේසියෙන්ම සිංහල ටයිප් කරන්නේ කොහොමද කියලා. ඔයාලා දන්නවා ඇති අපි වර්ඩ් එකට ගිහලා ෆොන්ට් එකක් තෝරලා ගියොත් කීබෝඩ් එකේ ඉංග්‍රීසියෙන් වචනයක් ගැහුවොත් ඒකට ගැලපෙන සිංහල අකුර නෙමේ අපේ ඒ ෆොන්ට් එකට අදාළව තියෙන්නේ. ඒ කියන්නේ උදාහරණයක් විදියට අපි SA කියලා ගැහුවොත් වැදෙන්නේ සා කියන එක නෙමේ ඒ ෆොන්ට් එකට අදාළ වෙනම වචනයක් එහෙම අකුරක් තමයි එතනදී වැදෙන්නේ. අද අපි කතා කරන්නේ මෙන්න මේ විදියට SA කියලා ගැහුවොත් සා වැදෙන්න. එහෙම නැත්නම් අර සිංග්ලිෂ් විදියට අපේ සිංහල ටයිප් කරන්න පුළුවන් ලේසිම ක්‍රමයක් ගැන මේක අපිට කරන්න වෙන්නේ නම් ඔන්ලයින් තමයි දැනට මේ software එක මේ වෙනකොට අපේ පරිගණකයට ලබා ගැනීමේ හැකියාවක් නැහැ. කොහොම හරි අපිට ඔන්ලයින් හරි පුළුවන් නේ. විශේෂම දේ තමයි මේකට අපිට එච්චර ලොකුවට data ප්‍රමාණයක් වැය වෙන්නේත් නැහැ. ඒකින්ද අපිට මේක ඔන්ලයින් use කරා කියලා එහෙම ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැති අපේ data පැත්තේ. හරි. වැඩි කතා නැතුව දැන් අපි අපේ පරිගණකයට ගිහිල්ලා බලමු මෙන්න මේ විදියට ලේසියෙන්ම අපේ පරිගණකයෙන් අපිට සිංහල ටයිප් කරන්න පුළුවන් වෙන්නේ කොහොමද කියලා බලන්න. දැන් අපි මේ විදියට අපේ පරිගණකයට ඇවිල්ලා ඉන්නේ. මුලින්ම ඔයාලගේ වෙබ් බ්‍රවුසර් එකක් ඕපන් කරගන්න ඕනේ. මම මේ විදියට මගේ Chrome බ්‍රවුසර් එක ඕපන් කරගන්නම් දැන්. දැන් ඔයාලා මෙතන මේ සර්ච් කරන්න ඕනේ මෙන්න මේ විදියට. එතකොට ඔයාලා ඉන්නේ මෙන්න මේ වගේ තැනකට. දැන් ඔයාලා මේ virtual keyboard dash Google input tools කියන එකට ක්ලික් කරන්න ඕනේ. එතකොට ඔයාලා එයි මෙන්න මේ විදියට. ඊට පස්සේ මෙතන උඩින් අපිට බලා ගන්න පුළුවන් home try it out on Chrome on Windows on Google services කියලා option එකක්. හරි. දැන් අපි ගිහිල්ලා තියෙන්නේ ඔටෝම on Google services කියන option එකට. අපි මෙතනින් යන්න ඕනේ. මෙතන දෙවෙනියට තියෙන try it out කියන option එකට. ඊට පස්සේ අපි එන්න මෙන්න මේ වගේ තැනකට. මෙතන ඔයාලට මේ virtual keyboard එකක් බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ඔයාලගේ පරිගණකයේ keyboard එකක් use කරන්න. හරි. මෙතන දැන් උඩින්ම තියෙනවා අපිට මේක type වෙන්න ඕන language එක. දැන් නම් මෙතන මේ තෝරලා තියෙන්නේ English කියන එකනේ. අපි මෙතන මේ English අකුරු ටිකක් type කරලා බලමු. මම ඔයාලටත් මේක පේන්න ඕනේ. තමයි මේ virtual keyboard එකම use කරන්නම්. ඔයාලට පේනවා. ඉතින් දැන් මේකේ type වෙන්නේ ඉංග්‍රීසි අකුරු. හරි. දැන් මෙතනින් අපි තෝරලා දෙන්න ඕනේ. මෙන්න මේ ඊතලයේ උඩ ක්ලික් කරලා මෙතන තියෙනවා මේ සිංහල කියලා option එක. හරි. මේ තියෙන්නේ. මෙතන මේ සිංහල කියන එක ඔයාලා තෝරලා දෙන්න ඕනේ. ඔයාලට වෙනත් භාෂාවක් අවශ්‍යයි නම් මෙතන තියෙන මේ ඕනම භාෂාවකින් ඔයාලට මෙන්න මේ විදිහට කරගන්න පුළුවන්. හරි. දැන් මම මේ සිංහල කියන එක තෝරලා දෙන්නම්. එතකොට මෙතන එහා පැත්තේ මේ පොඩි C අකුරක් ආව ඔටෝම ඔයාලා දකින්න ඇති. දැන් ඔයාලා මේ C අකුරට එහා පැත්තේ තියෙන පොඩි ඊතලයක් අන්න ඒකට ක්ලික් කරන්න ඕනේ. එතකොට මේ තියෙනවා සිංහල, සුද්ධ සිංහල, ඒ වගේම සිංහල කියලා අර පැන්සලක් එක්ක තියෙන තවත් ඔප්ෂන් එකක්. ඔයාලා මේකත් තියන්න ඕනේ. මෙන්න මේ සිංහල කියන ඔප්ෂන් එකේමයි. හරි. දැන් අපි ටයිප් කරලා බලමු ගස කියලා. ඔන්න මම උඩින් ටයිප් කරා ගස කියලා. ඉංග්‍රීසි අකුරු වලට පේන ඇති මුලින්ම තියෙනවා ගස කියලා. අපි ඉංග්‍රීසි අකුරෙන් GSA කියලා. ඊට පස්සේ ගස, ගසා, ගාස ඔය වගේ එක එක ඔප්ෂන් තියෙනවා. ඊට පස්සේ යාලා මේ විදිහට ගස කියලා ටයිප් කරලා අපි ඇඩ් කරනවානේ. ඇඩ් කරන්න අපි ටයිප් කරන්න ඕනේ ස්පේස් එක. මම මෙන්න මේ විදිහට දැන් ස්පේස් එක ගන්නවා. හරි. එතකොට ඔයාලට තේරෙන්නේ නැති ඔටෝම මේක අර ගස කියලා සිංහල භාෂාවට මේක කන්වර්ට් වුණා. දැන් අපි මල කියලා ගමු. මල කියලා ගැහුවා ස්පේස් එක ගිහුවා සිංහලෙන් මල කියලා ටයිප් වුණා. මොකද අපිට අනිවාර්යයෙන්ම වචන දෙකක් ඇඩ් කරන්න නම් ස්පේස් එක ගහන්නම වෙනවා. ඒකින්ද අපිට ඒක ප්‍රශ්නයක් වෙන්නේ අර සිංහල ඉංග්‍රීසි මික්ස් එකක් වෙන්න තිබ්බා කියලා. හරි. දැන් මම එන්ටර් ගහලා පල්ලෙහාට ගිහිල්ලා මෙන්න මේ විදිහට ටිකක් ටයිප් කරලා පෙන්නන්නම් ඔයාලට.
ඔයාලට පේනවා ඇති මේ සුළඟ කියන එකේ එහෙම අර සංඥකේ ඒ විදිහටම වැදලා තියෙනවා. එතන සුළඟ කියලා ගහන්න නම් අපිට සංඥකේ ගහන්න ඕන නම් ඔයාලට පුළුවන් සුල n එකක් ගහලා ද ගහන්න මෙන්න මේ විදිහට. එතකොට අපිට පුළුවන් සුළඟ කියලා මෙන්න මේ විදිහට සංඥකෙත් එක ගහගන්න. ඒ කියන්නේ සංඥකේ ගහන්න ඕන නම් අපි අනිවාර්යෙන් n අකුර ගහන්න ඕනේ. අර ඉංග්‍රීසියෙන් ටයිප් කරද්දී ආ ඉංග්‍රීසි අන්නේ තියරි එකම තමයි මෙතන යන්නේ. හරි මේ විදිහට පුළුවන් ඔයාලට ඕනම අකුරක් සිංහලෙන් ගහගන්න විදිහට. ඒ වගේම අර සිංග්ලිෂ් විදිහට යන නිසා ඔයාලට කීබෝඩ් එක දිහා බලාගෙන වේගෙන් ටයිප් කරන්න පුළුවන්. අර මොකද ෆෝන් එකේ අපිට පුරුදු වෙලා තියෙන මේ විදිහට. ඒක නිසා කීබෝඩ් එකේ මේ අකුරේ බොත් මේ සිම්බල් එක මෙන්න මේ වගේ දේවල් මතක තියාගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. දැන් අපි මේ විදිහට මල කියලා ගහලා ඔයාලට ඕනේ අර සංඥකෙත් එක්ක මල කියමුකෝ. එහෙම වුණත් ඔයාලට පුළුවන් අර කීබෝඩ් එකේ උඩින් තියෙනවනේ නම්බර් පෑඩ් එකක් 1 2 3 4 5 මම කියන්නේ අර F1 F2 නෙමෙයි F1 F2 ඒ ටිකට පල්ලෙහින් තියෙනවනේ 1 2 3 අන්න ඒ විදිහ ටිකක් අන්න එතනින් ඔයාලට අවශ්‍ය ඉලක්කම ගහන්න ඕනේ. ඒ කියන්නේ ඔයාලට ඕනේ මෙන්න මේ දෙවෙනියට තියෙන මල කියන එක නම් ඔයාලා ගහන්න ඕනේ එතනින් දෙකේ ඉලක්කම. මෙතන මේ මාලා කියන එක ගහන්න ඕන නම් ඔයාලට ගහන්න පුළුවන් 3 ඉලක්කම. ඊට පස්සේ මේ ඉංග්‍රීසියෙන් මල කියලා ගහන්න ඕන නම් ඔයාලට පුළුවන් 6 ඉලක්කම ගන්න. මම මේ දැන් 6 ඉලක්කම ගහන්න. ඔයාලට එතකොට පේනවා ඇති මෙන්න මේ විදියට මල කියලා ඉංග්‍රීසි අකුරු වලින් තමයි අපිට බලා ගන්න පුළුවන් උනේ. ඒ වගේම මේකේ තියෙන සියලුම සිම්බල්ස් මෙන්න මේකට වැඩ කරනවා මෙන්න මේ විදියට. ඔයාලට පේනවා ඇති. ඒකින්ද අපිට මේ සිම්බල් හොය වද වෙන්න දෙයක්වත් නැහැ. ඒ වගේ තමයි මෙතන මේ සිම්බල් අවශ්‍ය හොයාගන්න බැරි වුණොත් මෙන්න මේක අර අපිට අවශ්‍ය සිම්බල් තෝරගන්න පුළුවන්. මෙතනත් මේ විදිහට සිම්බල් ගණනාවක් තියෙනවා. සිම්බල් විතරක් නෙමෙයි එතන අර එක එක ගණිත සලකුණු මෙන්න මේ වගේ දේවල් ගොඩක් අපිට මෙතනින් බලා ගන්න පුළුවන්. ඔයාලට කැමති එකක් මෙන්න මෙතනින් තෝරගෙන අපි ක්‍රියේට් කරගන්න එහෙම නැත්නම් අපි ටයිප් කරගන්න ඒ ටිකට දාගන්න පුළුවන්. හරි. දැන් අපිට මේක print කරගන්න උරුම. ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේ ටික සිලෙක්ට් කරගෙන control C ගහලා copy කරගන්න. එහෙම නැත්නම් මේක right click කරලා මේ විදිහට copy කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ word file එකක් open කරගන්න. මම දැන් මේ විදිහට word ගිහිල්ලා black document කියන එකට යනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක මෙන්න මේ විදිහට control V ගහලා paste කරගන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේක right click කරලා මෙන්න මේ විදිහට paste කරගන්න. හරි. දැන් මෙතන font එක විදිහට ඇවිල්ලා තියෙන්නේ ඉස්කෝල පොත කියන option එක. අපි දැන් බලමු මේ ටික select කරගෙන මේක අපිට වෙනස් කරගන්න පුළුවන් නේද කියලා. ඔයාලට පේනවා ඇති අපිට මේක වෙනස් කරගැනීමේ හැකියාවක් නැහැ අපේ font එක. ඒක අපිට පොඩි ප්‍රශ්නයක් නේ. ඒකට විසඳුමක් තියෙනවා අපේ වීඩියෝ එකේ දෙවෙනි වීඩියෝ එකේ. මොකද මේක තවත් අදින්න ගියොත් මේක තවත් දික් වෙනවා. ඔයාලට පුළුවන් දැනට අර විදියට සාර්ථකව අපිට අවශ්‍ය හැමදේම අපිට අවශ්‍ය සිම්බල් සිංහල අකුරු ඕනම සිංහල අකුරක් ඒකෙන් ටයිප් කරගන්නත් පුළුවන්. ඕනම සිංහල අකුරක් කියන්නේ සංයක මූර්තජ ඒ වගේ හැම අකුරක්ම ඒකේ ටයිප් කරගන්න පුළුවන් අපිට අවශ්‍ය විදියට. හැබැයි අර සිංග්ලිෂ් එක අපි ගානට ප්‍රැක්ටිස් එකෙන් ටයිප් කරගන්න ඕනේ. එහෙම නැතුව අර normal font එකකින් අපි ටයිප් කරනවා වගේ මතක තියාගෙන ටයිප් කරන්න දෙයක් නැහැ. කීබෝඩ් එක බලලා අර සිංග්ලිෂ් විදියට අපිට ටයිප් කරගෙන යන්න තියෙන්නේ. හරි. අපි මේකට කලින් වීඩියෝ එකක් කරානේ අර ෆෝන් එකේ voice typing වලින් කොහොමද ලේසියෙන්ම ටයිප් කරගන්නේ කියලා. ඒකෙදි අපි කතා කරා අන්නේ voice typing කරගන්න දේවල් මෙන්න මේ විදියට ෆොන්ට් එක වෙනස් කරලා අපේ පරිගණකයෙන් අපිට කැමති ෆොන්ට් එකක් දාලා මේ විදියට ක්‍රියේට් කරගන්නේ කොහොමද කියලා අපි ඒකයි මේකයි දෙකම එකට කරලා ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු. මේ ෆොන්ට් එක වෙනස් කරලා අපිට කැමති ෆොන්ට් එකකින් මෙන්න මේවා අපේ Word file එකට එහෙම නැත්නම් අපිට කැමති ෆයිල් එකකට දාගන්නේ කොහොමද කියලා. එතකන් ඔයාලා මෙන්න මේ විදියට ටෙස්ට් කරලා බලන්න. ඔයාලා normal font එකකින් use කරන එකද ලේසිම? එහෙම නැත්නම් අපි අද මේ කතා කරපු මෙන්න මේ විදියට ඔයාලගේ සිංහල ටයිපින් කරන එකද ලේසිම කියලා. දැන් ඔයාලට හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති කියලා මම හිතනවා. මෙන්න මේ විදියට ලේසියෙන්ම අපේ පරිගණකයෙන් අපිට සිංහල ටයිප් කරගන්න පුළුවන් වෙන්නේ කොහොමද කියලා. ඒ වගේම ඔයාලට තේරෙනවා ඇති මේක කොච්චර ෆාස්ට් විදිහට අපිට ටයිප් කරන්න පුළුවන්ද. ඒ වගේම ඒක
මාරම ලේසියක් අපේ එදිනෙදා වැඩ කටයුතු වලට. ඔයා ප්‍රින්ටින් ෂොප් එකේම නැත්නම් මේ බැනර් වගේ දේවල් පොත්පත් ටයිප් කරන තැනකට ඔයාලට තවත් ලේසි වෙයි මෙන්න මේ ක්‍රමය. මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. ඒ වගේම වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් විදිහට අපිට යොමු කරන්න. ඒ වගේම තාමත් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් මේ වගේ වටිනම අලුත්ම වීඩියෝ බලන්න ඔයාලා අපේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඊට පැත්තේ තියෙන bell icon එකත් all දාලා තියාගන්න. ඒ වගේම channel එකේ about එකට ඔයාලට ගිහිල්ලා පුළුවන් අපේ Facebook සහ Instagram page follow කරන්නත්, Telegram සහ WhatsApp group සමග සම්බන්ධ වෙන්නත්, Telegram සහ WhatsApp ඔස්සේ මා සමග direct සම්බන්ධ වෙන්නත් ඔයාලට පුළුවන්. තවත් අලුත්ම වටිනම වීඩියෝ එකකින් අපි එනකම් මෙන්න මේ වීඩියෝ ටිකත් ඔයාලා බලලා නැත්නම් මේ වීඩියෝ ටිකත් ඔයාලා බලන්න.